තරුණ වයසේ ඉන්න කෙල්ලන්ගේ වගේම කොල්ලන්ගේ ලොකු ආසාවක් තමයි කොහොම හරි තමන් ඉන්න ප්‍රමාණයට වඩා සුදු වෙන එක. ඉතින් ඔයාලට ඇත්තටම සුදු වෙන්න ඕන නම් මේ දවස්වල ඕන තරම් ක්‍රම තියෙනවා ඔයාලට සුදු වෙන්න. ක්‍රීම් වර්ග තියෙනවා, බ්ලීචිං වර්ග තියෙනවා, ඒ වගේම ඉන්ජෙක්ෂන් කොසස් තියෙනවා. ඉතින් මේ මොනවා හරි ක්‍රමයක් යොදාගෙන ඔයාලට පුළුවන් සුදු වෙන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මම අත්හදා බලපු සුදු වෙන්න හොඳ ක්‍රමයක් ගැන. ඒ තමයි මඩ් මාස්ක්. Hi ඔයගොල්ලෝ බොහොම ආදරෙන් පිළිගන්නවා ෆැෂන් විත් දේව් YouTube channel එකට. ඉතින් වීඩියෝ ගැන තව කතා කරන්න කලින් ඔයගොල්ලෝ තාමත් ෆැෂන් විත් දේව් YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ තවත් ගොඩක් වටිනා දේවල් ඉක්මනටම දැනගන්න. මේ මඩ් මාස්ක් කියන දේ ගැන ගර්ල්ස් නම් මේ වෙනකොට ගොඩක් දන්නවා ඇති. ඒ වුණාට බොයිස්ලා මේ ගැන තියෙන දැනුම අඩුයි. ඉතින් මේ දේ බොයිස්ලා ගර්ල්ස්ලාට දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. අතන මේ මඩ් මාස්ක් එක කියන්නේ මොකද්ද? මඩ් මාස්ක් එක කියන්නේ ෆේෂල් මාස්ක් එක වර්ගයක්. ෆේෂල් මාස්ක් එකක් සාමාන්‍යයෙන් අපි යූස් කරන්නේ අපේ මුහුණේ තියෙන සමට ට්‍රීට්මන්ට් එකක් විදිහට. ඉතින් මේ විදිහට ගොඩක් වර්ගවල ෆේෂල් මාස්ක් තියෙනවා. ඉතින් ඒ ෆේෂල් මාස්ක් වලින් එක වර්ගයක් තමයි මඩ් මාස්ක් කියන්නේ. ඉතින් ඒකේ වචනේ තේරුම වගේම හරියටම කියනවා නම් මේකෙදි යොදාගන්නේ මඩ. ඉතින් මේ මඩ් මාස්ක් එකකදී මඩ තමයි ඔයගලන්ගේ මුහුණේ තියෙන සමට ට්‍රීට්මන්ට් එකක් විදිහට ක්‍රියා කරන්නේ. මේකෙදී අපි මඩ කියලා කිව්වට මේ මඩ ගන්න සාමාන්‍යයෙන් කුඹුරකින් වගේ තැනකින් නෙවෙයි. මේ මඩ විශේෂිත තැන් වලින් ගත්ත මඩ වර්ග. මේ මඩවල ගොඩක් වෙලාවට මිනරල්ස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් මේ මිනරල්ස් වලින් තමයි ඕගොල්ලන්ගේ මුහුණේ තියෙන හැමට අවශ්‍ය ට්‍රීට්මන්ට් එක නැත්නම් ඒ තියෙන නියුට්‍රිෂන්ස් ලබා දෙන්නේ. හිතන්නකෝ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මාකට් එකට මේ මඩ් මාස්ක් එකක් ගන්න ගියාම මාකට් එකේදී සාමාන්‍යයෙන් ඇති වෙන කන්ෆියුෂන් එකක් තමයි මේ මඩ් මාස්ක් සහ ක්ලේ මාස්ක් කියලා වර්ග දෙකක් තියෙන එක. සමහරවිට අපිට හිතා ගන්න බැරි වෙනවා ඉතින් මේ දෙකම එකම වර්ගයක්ද නැත්නම් වෙනස් විදිහටද ක්‍රියා කරන්නේ කියලා. උත්තරේ තමයි මේ වර්ග දෙකක්. මඩ් නැත්නම් මඩ කියන දේ හැදෙන්නේ වතුර, වැලි සහ ක්ලේ කියන જાති එකතු වෙලා. එතකොටම ඔයගොල්ලන්ට තේරෙනවා ක්ලේ කියන්නේ මඩ් වල අඩංගු සංඝටකයක් කියන එක. ඉතින් මේ දේ ගොඩක් වෙනස් විදිහවලට තමයි ක්‍රියා කරන්නේ. මඩ් මාස්ක් එකකින් සාමාන්‍යයෙන් කරන්නේ ඕගොල්ලන්ගේ මුහුණ හයිඩ්‍රේට් කරන එක. ඒ කියන්නේ මුහුණේ තියෙන වියලි ගතිය අයින් කරලා දාන එක. ඒ වගේම මේ මඩ් මාස්ක් හීලින් ඒජන්ට් එකක් විතරක් ක්‍රියා කරනවා. ඔයගලන්ගේ හැමේ තියෙන බ්ලඩ් සර්කියුලේෂන් එක ඉන්ක්‍රීස් කරලා තමයි මේ ඉෆෙක්ට් එක ඔයගලන්ට දෙන්නේ. ඒ වගේම හැම පිරිසිදු කරන එක වගේම හැමට හොඳ මොයිස්චරයිසර් එකක් විදිහට ක්‍රියා කරනවා. මං වගේ ක්ලේ මාස්ක් එක හැබැයි මීට ටිකක් වෙනස් විදිහට ක්‍රියා කරන්නේ. ක්ලේ මාස්ක් එකක් ක්‍රියා කරන්නේ ස්කින් ඩ්‍රයිಯಿಂగ్ ඒජන්ට් එකක් විදිහට. ඉතින් මේක ගොඩක් හොඳ ඔයාලට තියෙන ඔයිලි ස්කින් එකක් නම්. ඉතින් ඔයිලි ස්කින් එකක් ඔයාලට තියෙනවා නම් මේ ක්ලේ මාස්ක් එකට පුළුවන් ඔයගොල්ලන්ගේ මුහුණේ තියෙන එක්සස් ඔයිල් අයින් කරලා දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ මුහුණේ තියෙන මැරුණු සම ඉවත් කිරීම, කුරුල්ලා ඇතිවීම වැළැක්වීම, ඒ වගේම මුහුණේ සිදුරු වගේ තියෙනවා නම් ඒ සිදුරු ටික ටික පුරවන්න හැකියාවකුත් මේ ක්ලේ මාස්ක් එකට තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්න ඉන්නේ ක්ලේ මාස්ක් එකක් ගැන. මේ ක්ලේ මාස්ක් එකක් ගැන කතා කරන්න හේතුව තමයි මට ගිෆ්ට් එකක් විදියට ක්ලේ මාස්ක් එකක් හම්බුණා. හැබැයි ඉතින් ඒ වෙද්දි මම දැනගෙන ඉඳී නෑ කොහොමද මේක යූස් කරන්නේ, මොනවද මේකෙන් තියෙන බෙනිෆිට් වගේ දේවල්. ඉතින් මම පොඩ්ඩක් ඉන්ටර්නෙට් සර්ච් කරලා මොනවද මේකේ තියෙන බෙනිෆිට්ස්, කොහොමද යූස් කරන්න ඕනේ, කොහොම යූස් කරද්ද හොඳම බෙනිෆිට්ස් ලබා ගන්න පුළුවන් වගේ දේවල් මම සර්ච් කරලා බැලුවා. ඊට පස්සේ ඒ විදිහට මම ඒ දේවල් කරලත් බැලුවා. ඇත්තටම ගොඩක් හොඳ රිසල්ට්ස් තියෙන හින්දා තමයි මම මේ දේ ඔයගලන්ටත් කියලා දෙන්න ඕනේ කියලා හිතුවේ. ඉතින් ක්ලේ මාස්ක් එකක් කිව්වහම විවිධ වර්ගවල ක්ලේ වර්ග තියෙනවා. ඉතින් මට හම්බෙච්ච එකේ වර්ගය තමයි කෙවලින් ක්ලේ කියන වර්ගය. මේ කෙවලින් ක්ලේ කියන එකෙන් ඔයගලන්ට ලැබෙන ලොකුම බෙනිෆිට්ස් ටික තමයි ඔයගලන්ගේ මුහුණේ තියෙන එක්සස් ඔයිල් මේකට අයින් කරලා දාන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ගේ මුහුණේ තියෙන කුරුල්ලා ඇතිවීමේ සම්භාවිතාවය අඩු කරන්න ගොඩක් ලොකු හැකියාවක් මේකට තියෙනවා. ඒ වගේම තමයි මේ මුහුණ ලබා දෙන ක්ලියරන්ස් එක ඇත්තටම ගොඩක් ඉෆෙක්ටිව්. මේකෙන් ගොඩක් හොඳ වයිඩ්නින් ඉෆෙක්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ක්ලේ මාස්ක් එකක් ඔයගලන්ට යූස් කරන්න කියලා තියෙන්නේ සතියකට දෙපාරක් වගේ. සාමාන්‍යයෙන් ක්ලේ මාස්ක් එකක් උනත් තියෙන සමේ වර්ගය අනුව ආට යූස් කරන විදිය වෙනස් කරලා යූස් කරන්න පුළුවන්. ඒකට ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ හැමේ වර්ගය අනුව ඒ ක්ලේ මාස්ක් එක හදාගනිද්දී ඔයගොල්ලෝ ඒ ක්ලේ මාස්ක් එකට දාන ඉන්ග්‍රීඩියන්ට්ස් වර්ග වෙනස් කරන එක. සාමාන්‍යයෙන් මේ දේ ඔයගොල්ලෝ ගන්න මඩ් මාස්ක් එකේ ඒගොල්ලෝ සඳහන් කරලාම එවනවා මොන වගේ දේවල්ද වෙනස් ස්කින් ටයිප් වලට යොදා ගන්න කියලා. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේ ක්ලේ මාස්ක් එක හදාගන්නේ සහ මේ කොහොමද අපි මූණට ඇප්ලයි කරගන්නේ කියලා. මේ තියෙන්නේ මං යූස් කරන ක්ලේ මාස්ක් එක. මේ ක්ලේ මාස්ක් විවිධ බ්‍රෑන්ඩ් නේම්ස් වලින් මාකට් එකේ තියෙනවා.
ඉතින් අතේ තියෙන ගානට ගැලපෙන හොඳ බ්‍රෑන්ඩ් එකක් යූස් කරන්න තෝරගන්න. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ ඔයිලි ස්කින් එකට ගැලපෙන විදිහට ක්ලේ මාස්ක් එකක් හදාගන්න විදිහ. මේ තියෙන්නේ කන්ටේනර් එක ඇතුලේ ක්ලේ එක පැකට් කරලා තියෙන විදිහ. ඒ වගේම ඕනෑම විදිහක ස්කින් ටයිප් එකකට ගැලපෙන විදිහට මේ මාස්ක් එක හදාගන්න ඕන ඉන්ස්ට්‍රක්ෂන් තියෙන පේපර්ස් එහෙමත් මේක ඇතුලේ තියෙනවා. මේ මාස්ක් එක හදාගන්න රෝස් වෝටර් අවශ්‍ය වෙනවා. ඔයාලට රෝස් වෝටර් බොටල් එකක් රුපියල් 100කට වගේ ගානකට කඩෙන් ගන්න පුළුවන්. දැන් මේ මාස්ක් එක හදාගන්නම් පොඩි භාජනයක් ඕන වෙනවා. ඊට පස්සේ ක්ලේ එකෙන් තේ හැඳි 3ක් අරගෙන ඒ භාජනයට දාගන්න. ඔයාලට පේනවා ඇති මේ ක්ලේ එක සියුම් කුඩක් විදිහට තමයි තියෙන්නේ. දැන් මේ මාස්ක් එක හදාගන්න මේ ක්ලේ එකට රෝස් වෝටර් පොඩ්ඩ එකතු කරගන්න ඕනේ. මේක ගොඩක් ඝනත් නැති ගොඩක් දියාරුත් නැති පේස්ට් එකක් වෙන්න හදාගන්න ඕනේ. මේක ටිකක් වැදගත් වෙන්නේ ගොඩක් ඝන වුණොත් මූණේ ගාන්න අමාරු වෙනවා වගේම ගොඩක් දියාරු වුණොත් මූණ පුරා බේරෙන ගන්න නිසා. හොඳට මතක තියාගන්න මේ මාස්ක් එක ඇප්ලයි කරන්න කලින් මූණ හොඳට හොද ගන්න ඕනේ. ඊට පස්සේ තමයි මූණට මේ මාස්ක් එක ඇප්ලයි කරන්න පුළුවන්. මූණට මාස්ක් එක ගන්න මේ විදිහට මුලින් මැද ඇඟිල්ලට ටිකක් අරගන්න. ඊළඟට මේ පේන විදිහට මේ ඇඟිලි තුන යූස් කරගෙන මාස්ක් එක මූණට ඇප්ලයි කරගන්න. මේ විදිහට මාස්ක් එක ඉක්මනට මූණ පුරා ස්ප්‍රෙඩ් කරගන්න පුළුවන්. තව දෙයක් තමයි සමහර මාස්ක් වර්ග ප්‍රී ප්‍රෙපෙයාර්ඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ ඒ වගේ එකක් ගත්තොත් එහෙම ඔයාලට මාස්ක් එක හදාගන්න දෙයක් නැහැ. කෙලින්ම මූණට ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. මුළු මූණ පුරාමයි බෙල්ලේ මේ විදිහට මාස්ක් එක ඇප්ලයි කරගත්තට පස්සේ විනාඩි 15ක් ඔයා මූණෙම මාස්ක් එක තියන්න අරින්න ඕනේ. විනාඩි 15ක් විතර යනකොට මේ ක්ලේ මාස්ක් එක ගල් වෙනවා මැටි තට්ටුවක් විදිහට. විනාඩි 15කට පස්සේ මේ මාස්ක් එක වතුරෙන් හොදලා යවන්න ඕන. හැබැයි මේ විදිහට හොදලා යවනකොට ගොඩක් තදට මූණ අතුල්ලන්න යන්න එපා. ඊට පස්සේ ඩ්‍රයි ටවල් එකකින් මූණ හොඳට පිහද ගන්න. ඉතින් ඒ විදිහට ඔයගලන්ට ක්ලේ මාස්ක් එකක් යූස් කරලා බලන්න පුළුවන් මම කියපු මේ දේවල් ඇත්තටම සිද්ධ වෙනවද නැත්නම් රිසල්ට් එකක් ඇත්තටම මේ විදිහට එනවද කියලා. මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි මට මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියන්න ඕනලා තිබ්බේ. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ ගැන ඔයගලන්ට එන අයිඩියාස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මම කලින් මතක් කරා වගේ Fashion with Dave YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඉක්මනට subscribe කරන්න. තව දෙයක් පල්ලෙහා description එකේ දාලා තියෙන Fashion with Dave Facebook page link එකට ගිහිල්ලා ඒ page එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් fashion grooming related අලුත් වීඩියෝ එකකින් ඔයගලන්ව ඉක්මනටම හමු වෙන අදහසින් මම දැනට සමුගන්නවා ඔයගලන්ට good luck.